வணக்கம் முன்மணி துணை. தேவனபாச திமல இங்கனகான தருவான் சந்தா இதிரிபாத் கரண பாடமாலாவே நவய ஸ்ரேணியட்ட அதால பாடம தமாய் ஹத பாடம. ஏ ஹத பாடம கிரியாக்காரகம் சமக இங்கனகான கொஹமது கில தமாய் அது சாக்கச்சா கரான். மம மல்வானி ஹாமுதுரு அப்பி பலமு ஏழு பாடம் ஹத பாடம. வளட பேனு ஏத்தி மாத்ருக்காவ முச்சக்கர வண்டி இல். முச்சக்கர கியான ரீரோ த்ரீரோத ரத வண்டி இல் கியான ரத்தையன் த்ரீரோத ரத்தையன் கின பாடம தமாய் மங்கத கிளதென்னே. ஷேட்பாடு கிரியாக்காரகாம் ஒன்று எக்க படத்தை பின்துறைய அவதானிப்போம் அவதானியம் பலமு கலந்துரையாடுவோம் சாக்கச்சாக்கரம். இது அப்படி கெட்டியும் சாக்கச்சாக்கரமும் மரம் மெத்தன கச கட்டிடங்கள் குடநகிலி கடைகள் கட முச்சக்கர வண்டிகள் த்ரீரோத ரத வீதி பார சாரதி சாரதி ரியதுரா பயணி மகியா. இது அப்படி மெத்தன தக்காம பின்தூரைய ஒப்பட்ட தேரும் கண்டு புலுவாங் த்ரீரோத ரதகாலக்கியல. இது அப்படி பலம் மெத்தன திபசாக்தியனவா உரையாடலை திபசட்ட செவிமடுப்போம் சவாந்தேமு முச்சக்கர வண்டி சாரதி த்ரீரோத ரத ரியதுரா அம்மா அம்மா. இது அம்மத் த்ரீரோத ரத ரியதுரா தத்திர திபசாக்தமாய் மேத்தி என்னே. நான் மம நிவிதிகளைக்கு நிவிதிகளட்ட போக வேணும் என்ன ஓன போக முடியுமா என்ன புலுவாங்க முடியும் புலுவாங். நிவிதிகளை இல் நிவிதிகளை எங்கே போக வேணும் கொஹாட்டது போக வேணும் என்ன ஓன நிவிதிகளை கொஹாட்டது என்ன ஓன கிளாகணும். இந்த விலாசத்திக்கு மே லிபினையட்ட ஓ இந்த இடமா மே இஸ்தானியது இந்த இடமா மே இஸ்தானியது இந்த இடத்துக்கு மே இஸ்தானியட்ட நிமிதிகளை நிமித்திகளை நகரத்தில் நகவே இருந்து சீட்ட இன்னும் தவாத் மூன்று கிலோமீட்டர் கிலோமீட்டர் துணாக் துணாக் கிலோமீட்டர் போக வேணும் என்ன ஒன அம்மா அம்மா. உங்கட வண்டியில் ஒயாகி ரத்தையன் மீட்டர் இல்லையா மீட்டரைய தீயனவாது ஒயாகி ரத்தையே மீட்டரைய தீயனவாது இல்லை அம்மா நே அம்மா. சாரி ஹாரி போக என்ன எவ்வளவு எடுப்பீங்க கொப்பமன எடுப்பீங்க கண்ணவாது. மே ஹெம வச்சனை ஆக்ம தருவான்ட்டு மதக்கு தியாகான்னு புலுவாங் கதாகரண பாசாவின் தம்மை மே திபச எதென்னே. முன்னூற்று ஐம்பது ரூபா துன்சிய பணஹாக் ருப்பியால் வேணும் ஓன அந்த பாதையில் ஏ பாரே போக கொஞ்சம் என்னட்டிக்காக் கஷ்டம் மெத்தன கஷ்டம் கிழக்கேனி அமாறுய் கியன அதஹச கஷ்டம். ஐயோ ஐயோ மிகவும் அதிகம் குடாக் வெடி மிகவும் அதிகம் குடாக் வெடி. அந்த பாதையில் ஏ பாரே போகும் போது என விட்ட உங்களுக்கே ஒயாட்டம தெரியும் தேரை ஏ பாரே என விட்ட ஒயாட்ட தேரை கிள ஸ்ரீரோத ரத்தரிய துரா கியனோ. சாரி ஹாரி முன்னூறு ரூபா போதும் துன்சியா ருப்பியால் போதும் எத்தி ருப்பியா துன்சியா கத்தி கிழக்கியனோ. இல்லை நே அம்மா அம்மா நீங்கள் ஒயா வேறு யாரிடமாவது வெனாத் காகேங் ஹாரி வேறு வெனாத் யாரிடமாவது காகேங் ஹாரி கேட்டு பாருங்க அகலா பாலன்ன பாருங்க பலன்ன. சரி சரி ஹரி ஹரி பரவாயில்லை கமாக்னே போவம் யம் அம்மக்கியனவா யம் கேலா. இது திபச எதுன வச்சன டிக்க தமாய் மெத்தன தேன்னு சொல் அறிமுகம் வச்சன ஹந்துனா கணிமு. நகரத்தில் நகரே அங்கிலிருந்து எத்தேன் சீட்டு இன்னும் தவாத் முச்சக்கர வண்டி த்ரீரோதரத்தைய கட்டணம் காஸ்துவ மெத்தன் நாங் அப்பட்ட மே வச்சனி ஹாம்ப உண்ண இதிரியட்ட ஹாம்ப வினவா.
විලාසම් ලිපිනය අධිහම් වැඩි යාරිඩමාවදු කාගෙන් හරි පරවයිල්ලේ කමක් නැ. මේ වචන කටපාඩම් කරගන්න හොඳයි, දරුවන්ට විශේෂයෙන්ම විභාගය සඳහා වැදගත් වෙන නිසා. ෂේට් පාඩු රෙන්ඩු ක්‍රියාකාරකම් දෙක ආසිරියරින් ගුරුවරයාගේ උදවියුඩන් උදව්වෙන් පින්වරුම් පහත එන උරෙයාඩලෙයි දෙබසට චැවි මඩුප්පෝන් සවන් දෙමු. වාසිප්පෝම් කියවමු. සරි හරි, පිළෙයි වැරදි, ඉඩුවෝම් දමමු, හරි වැරදි දමමු. ඉතින් මට දරුවන්න මේක කියලා දෙන්න බැහැ හරි වැරදි දාන විදිය. මම මේකේ සිංහල අදහස පමණක් ප්‍රකාශ කරනවා. බලමු. එක, පයනි මෝටර් සයිකල්. මගියා මෝටර් සයිකලයෙන් පයනම් ගමන පෝහ කෙට්කිරාර් යන්න අසයි. දෙවැනි එක, ඉවර් ඇය 8 කිලෝමීටර් දුරම් කිලෝමීටර් 8ක් දුර පෝහ වේනුම් යන්න ඕනෑ. තුන්වැනි එක, සාරදීරිය දුරා මුච්චක්‍රවණ්ඩි ත්‍රීරෝද රථ කට්ටමාහ ගාස්තු වශයෙන් 350 රූපාවෙයි රුපියල් 300ක් කේටාර්. එහෙම නැත්තම් මෙතන ඇසුවේය කියන අදහස තියෙන්නේ. මෙතන මේ විදිහට කියන්න පුළුවන් කිව්වා කියලා කියන අදහස තියෙන්නත් පුළුවන්. 350ක් ඉල්ලුවා කියන අදහස. ඊළඟ හතර, පයනි මගියා ඉරත්තින පූරික්කු රත්නපුරයට පෝහිරාර් යයි. ඊළඟ ෂේට් පාඩු මූන්රු ක්‍රියාකාරකම් තුන පින්වරුම් පහත එන සොට්කලේ වචන අවධානිප්පෝම් අවධානය යොමු කරමු, වාසිප්පෝම් කියවමු. මෙතන තියෙනවා දරුවන්ට පේනවා ඇති සර්වනාම පද ටිකක්. නාන් මම, නාංගල් අපි, නී නුබ, නීංගල් නුබලා කියන සර්වනාම පද. ඒ පදවලට මෙන්න මේ විදිහට මම නම් එන් කියන්නේ මගේ, එනක්කු කියන්නේ මට, නාංගල් අපි, එංගල් අපේ, එංගලුක්කු අපට, නී නුබ උන් ඔබේ, උනක්කු ඔබට, නීංගල් ඔබලා, එමන නුබලා ඔබලා කියල වචනයක් නෑ, නුබලා, උංගල් ඔබලා ඔබලගේ, එහෙම නැත්නම් උංගලුක්කු ඔබලට. එතකොට දැන් මෙතන ඉගෙන ගන්න තියෙන්නේ මේ එන් කියන පදයට අක්කු කියන පද ප්‍රත්‍ය එකතු කළාම මේ ධන දාලා තියෙන එකතු කරන්න. එනක්කු මට, එංගල් උක්කු එංගලුක්කු අපට, උන් අක්කු උනක්කු ඔබට, උංගල් උක්කු උංගලුක්කු ඔබලාට කියන අදහස තමයි එතන ඉගෙන ගන්න තියෙන්නේ. ඉතින් ෂේට් පාඩු නාංගු ක්‍රියාකාරකම් හතර ඒ විදිහට යොදලා හදන්න තියෙන වාක්‍ය අපි බලමු. පින්වරුම් පහත එන උදාහරණත්තේ උදාහරණය, අවදානිප්පෝම් අවදානිය යොමු කරමු, ඉඩෙයිවලි හිස්තැන් නිරක්පුවෝම් පුරවමු. උදාහරණයක් දීලා තියෙනවා, ඔයාලට පේනවා ඇති, නාන් මම කඩෙයික්කු කඩයට පෝහිරේන් යමි. දැන් මෙතන මේ ක්‍රියාපදයේ වර්තමාන කාලයේ යමි පෝහිරේන්. එනක්කු මට කඩෙයික්කු පෝහ කඩේට යන්න වෙන්ඩුම් ඕනෑ. ඉතින් මේ උදාහරණය බලලා ඔයාලට පුළුවන් මෙන්න මේ ටික සම්පූර්ණ කරන්න. නාංගල් අපි, සුට්ටුලාචාරිකාව, පෝහිරෝම් යමු, එංගලුක්කු අපට. දැන් ඔයාලට ඉතුරු ටික ලියන්න පුළුවන්. නී නුඹ එංගේ පෝහිරයි, කොහෙද යන්නේ, ඔයාට කොහෙද යන්න ඕනෑ කියලා මෙතනින් ලියන්නට ඕන. නීංගල් ඔයලා, එංගේ කොහෙද පෝහිරීර්හල් යන්නේ, ඔයලට කොහාටද යන්න ඕනෑ කියන අදහස මෙතනින් ලියවෙන්නට ඕන. උඩ උදාහරණයක් දීලා තියෙනවා. අපි බලමු ෂේට් පාඩු 5 ක්‍රියාකාරකම් 5 පොරොත්තමාන ගැලපෙන සොල්ලෙයි වචනය තෙරිවුසේයුදු තෝරලා ඉඩෙයි වැලිහලෙයි නිරප්පුවෝම් හිස්තැන් පුරවමු. මට ඉතින් ඔයාලට කියලා දෙන්න තියෙන්නේ මෙන්න මේකේ සිංහල අදහස. හිස්තැන ඔයලා ලිය
හරි බලමු පාඨශාලේ පාසල වවුනියා මහාවිද්‍යාලයම් වවුනියා මහාවිද්‍යාලය මෙතන පද තුනක් දීලා තියෙනවා එනක් උමට එන දුමගේ නාන් මම දෙවැනි එක එත්තෙනෙයි මණික්කු පාඨශාලේක්කු පෝවීර්හල් කීයටද පාසලට පෝවීර්හල් යන්නේ එතකොට මෙතන වචන තුනක් තියෙනවා උංගල් ඔයා නීංගල් නුබලා උංගලුක්කු ඔබලාට ඉතින් ගැලපෙන වචනේ මෙතනින් යොදන්නට ඕන තුන්වෙනි එක අප්පා තාත්තා මිරුහ කාච්චි චාලේක්කු සත්තු අත්තට අලේතු චෙන්රාර් කැඳවාගෙන ගියේය චෙන්රාර් ගෙන යයි කැඳවාගෙන යයි එතකොට මෙතන වචන තුනක් දීලා තියෙනවා නාංගලෙයි අපව එංගලුක්කු අපට එංගලෙයි අපව එතකොට මෙතන හතර ඉලංගෙයි ලංකාව නාඩු රටකි මෙතන තියෙන එමදු අපේ නාම් අපි එම්මාල් අපි විසින් කියලා පද තුනක් පහ තමිල් පේෂ තෙරියුම් දෙමළ කතා කරන්න දන්නවා එතකොට මෙතන වචන තුනක් තියෙනවා නාන් මම එනක්කු මට එංගල් අපේ ඉතින් සුදුසු පදය යොදන්නට ඕන ෂේට්පාඩු ආරු ක්‍රියාකාරකම් හය ආසිරියරින් ගුරුවරයාගේ උදවියුඩන් උදව්වෙන් චෙවිමඩු පෝම් සවන් දෙමු වාසිපෝම් කියවමු මෙතන වලට පේනවා ඇති උරයියාඩ ලොණ්ඩු දෙබස් එක මෙතන දෙබසක් තියෙන්නේ එනක්කු මට තෙහිවලෙක්කු පෝහ වේනුම් දෙහිවලට යන්න ඕනෑ සරි පෝවම් හරියම් මේ සියලු වචන කතා කරන භාෂාවෙන් ලියලා තියෙන හොඳට මතක තියාගන්න ඕන. එව්වලු නේරම් එඩක්කුම් කොපමණ වෙලාවක් ගන්නවද? ඉරුපදු නිමිඩම්. නිමිඩම් කියන්නේ විනාඩි, ඉරුපදු කියන්නේ 20ක්. 20ක් විනාඩි. කට්ටනම් එව්වලු ගාස්තුව කොහොමද? කොපමණද? 100 රූපා 100යි රුපියල්. සාරි පෝවම් හරියම් ඉතින් ඒ දෙවස එතනින් අවසන් වෙනවා ඊළඟට තව දෙවනි දෙවස උරයියාඩලේ 2 දෙබස් 2 කඩු ගන්නාවෙයිකු කඩු ගන්නාවට පෝහ මුඩියුම යන්න පුළුවන්ද හැකිද මුඩියුම් පුළුවන් හැකි එව්වලු නේරම් එඩක්කුම් කොපමණ වෙලාවක් ගන්නවද 30 නිමිඩම් 30ක් විනාඩි කට්ටනම් එව්වලව් ගාස්තුව කොහොමද කොපමණද 150 රූපා මෙතන 100 කියන්නේ 100 50 කියන්නේ 50 150ක් රුපියල් සරි පෝවෝම් පෝවෝම් නෙමෙයි තියෙන්නේ පෝවම් කියලා කතා කරන භාෂාවෙන් හරි යමු උරයියාඩල් 3 දෙබස් 3 අම්මා එංගේ පෝහ වේනුම් අම්මා කොහෙද යන්න ඕනෑ වෛද්‍යශාලේක්කු පෝහ වේනුම් රෝහලට යන්න ඕනෑ එත්තනෙයි පේර් ඉරුක්කිරීංග කී දෙනෙක් එත්තනෙයි පේර් කියන්නේ කී දෙනෙක් ඉරුක්කිරීංග සිටිනවාද ඉරණ්ඩු පේර් දෙන්නෙක් සරි පෝවම් හරියමු කට්ටනම් එව්වලව් ගාස්තුව කොහොමද එළුබදු රූපා තාංග 70ක් රුපියල් දෙන්න ඒ දෙබස එතනින් අවසන් වෙනවා ඊළඟ සෙට් පාඩු ඒලු මේලේ ඉහත උල්ල ඇති උරයියාඩලේ ඉහළේ උරයියාඩල්හලේ දෙබස් වාසිප්පෝම් කියවමු අට්ටවනෙයි පූර්ණක් පඩුත්තුවම් වගුගත එහෙම නැත්නම් වගුවල පූර්ණක් පඩුත්තුවම් සම්පූර්ණ කරමු වගු සම්පූර්ණ කරමු දැන් අපි ඉහතදී දෙබස් තුනක් සවන් දුන්නා උරයියාඩල් 1 උරයියාඩල් 2 උරයියාඩල් 3 ඒ දෙබස් තුනේ එන කරුණු මෙතනින් ලියන්නට ඕන මෙන්න මෙහෙමයි ලියන්නේ එංගේ කොහෙද එතකොට කොහෙද යන්නේ කියන මේ තුනම දාන්න ඕන එව්වලු නේරම්
කොපමණ වෙලාවක් ගන්නවාද කියලා මේ තුනේ ලියන්නට ඕන. කට්ටනම් වෙව්වල ගාස්තුව කොහොමද කියලත් මේ දෙබස් තුනට අදාළ කරුණු මෙතනින් ලියන්නට ඕන. හරිම සරලයි ලේසි. ඊළඟ ෂේට්පාඩු 8 ක්‍රියාකාරකම් 8 කුලුක්කලාහ ඉනෙයිවෝම් කණ්ඩායමක් ලෙස එකතු වෙමු. මුච්චක්කර වණ්ඩි ඉල් ත්‍රීරෝද රතේ පයනම් සෙල්වදාහ ගමනක් යනු යනවා යනුවෙන් කට්පනෙයි. මෙතන කට්පනෙයි ෂේවෝම් කියලා කියන්නේ ඉගෙන ගනිමු. එහෙම නැත්තම් ගමනක් යන බව කට්පනෙයි ෂේවෝම් යනවා යයි හිතලා සිරිය උරෙයාඩල් ඔන්රෙයි පුංචි දෙබසක් ඔන්රෙයි කියන්නේ එකක් පුංචි දෙබසක් එළදුවම් ලියමු. වහුප්පරේල් පන්තිකාමරේ මුන්වයිපෝම් ඉදිරිපත් කරමු. ඉතින් පුංචි දෙබසක් මේ තමන් කණ්ඩායමක් බෙදිලා ත්‍රීරෝද රථයෙන් යනවා කියලා හිතලා පුංචි දෙබසක් මෙන්න මේ කරුණු ඇතුළත් වෙන්නට ඕන. ඉතින් ඔයාලට දෙබසක් අපට හම්බුණා මුලින්, ඒ නිසා ඒ කරුණුත් පදනම් කරගෙන මෙන්න මේ කරුණු හතර අනිවාර්යෙන් ඒ දෙබසට යෙදෙන්නට ඕන. එංගේ කියන්නේ කොහෙද යන්නේ කියලා තියෙන්නට ඕන. එඩුක්කුම් නේරම් කියන්නේ කොච්චර වෙලාවක් ගන්නවද කියන එක සටහන් වෙන්නට ඕන. කට්ටනම් කියන්නේ ගාස්තුව ගැන කියවෙන්නට ඕන. දූරම් යන දුර. මේ කරුණු හතර එකතු කරලා පුංචි දෙබසක් ලියන්න පුරුදු වෙන්නට ඕන. ඉතින් ඒක තමයි මේ පාඩමේ කියන්නේ, ඔබ ලියලා පුරුදු වෙන්න. ඉතින් මෙන්න මේ වචන ටිකක් කටපාඩම් කරගන්න වෙනවා දරුවන්ට, විශේෂයෙන් විභාගය සඳහා අවශ්‍ය නිසා. බලමු රෙන්ඩු සුලි නානා. මෙතන සුලි දෙකක් කැරකිලා තියෙන නයන්ෙන් එන වචන. නාන් කියන්නේ මම, එනදු මගේ, එනක්කු මට, ඉන්නුම් තවත්, එත්තනේ කීයද, අනේවරුම් හැමෝම, ඉන්මෙයි. මෙතන ඉන්මෙයි කියලා කියන්නේ නොමැත කියන අදහසත් කියනවා, නොමැත කියන අදහස. ඊළඟ මූණු සුලි නානා, සුලි තුනක් කැරකිලා තියෙන නයන්ෙන් එන වචන. වනක්කම් ආයිබෝවන්, වේඩුම් ඕනෑ, වන්ඩි ඉල් රතයේ, කට්ටනම් ගාස්තුව, වේන්ඩා මෙපා, පණ්ඩිහේ උත්සවය, සන්ඩෙයි රණ්ඩුව. ඉතින් ඒ වචන ටික මා සිංහල අදහස කියලා දුන්නේ විශේෂයෙන් විභාගය සඳහා මේ අකුරු යොදාන්න එනවා පදවලට. ඒ සඳහා මේ වචනවල අකුරු යෙදෙන විදිහ හොඳට බලන්නට ඕන. ඉතින් මේ පාඩම මෙතනින් අවසන් වෙනවා. තාම ඔබට මේ පාඩම සබ්ස්ක්‍රයිබ් කරගන්න බැරුණා නම් සබ්ස්ක්‍රයිබ් කරගන්න, ඒ වගේම අනිත් අයට බලන්න ෂෙයා කරන්න, ඒ වගේම තවත් මේ ඔබට මොනවා හරි දැනගන්න ඕන දේවල් තියෙනවා නම් මට යටින් කමෙන්ට් කරන්න. හැම දිනාටම සුබ දවසක්, වණක්කම්.